මේ කල්ලා තියෙන්නේ සාමාන්‍ය කාලෙක නෙමෙයි. අපි මේ කරන්න සිදුනේ රටේ ආර්ථිකයේ විශාල ණයබරක් සිදුන අවස්ථාවේ. ණය ගන්ට ලංකා ආණ්ඩුව කෙරෙහි විශ්වාසය නොතිබුන අවස්ථාවක. මේ කාලය තුලදී මේ ණය ස්ථාවරය කරා පමණක් නෙමෙයි ඒත් අයවැයේ ප්‍රාථමික ගිණුමේ අතිරික්තයක් ඇති කරා. ඒ කරන ගමන් පඩි වැඩි කළා. ඒ වගේම විශ්‍රාම වැටු විෂමතා විසගෙන තියෙනවා. අන්න ඒ පසුබිම්මකින් මේ වැඩ කටයුත්ත කළේ. මේ විශ්‍රාම වැටු ක්‍රමය මීටත් වඩා නවීකරණය කරන්නට පුළුවන්. ඒතේ කරන්න අපේ රටේ ආර්ථිකය වර්ධන වේගය 7%කට වැඩි කළා. අපි වර්ධන වේගය 7%කට වැඩි කරනවා නම් අද රජයේ සේවයේ ඉඳන් සේවය කළා. විශේෂයෙන්ම විශ්‍රාමයටත් අන්න ඒ වාසිය ලැබලා දෙන්න පුළුවන්. එසේ කරන්න නම් අපේ ආර්ථිකය අපනයන ආර්ථිකයක් බවට අපි පත් කරන්න ඕනේ. අපනයන ආර්ථිකයෙන් එන වේගයෙන් තමයි අපිට දියුණු වෙන්න තියෙන්නේ. දැනට අපනයන ඉදිරියට ගෙනියන්න පුද්ගලිකාංශයට උදව් උපකාර කරන්න ඊළඟ අවුරුදු කීපයට රුපියල් බිලියන 500ක් අපි පොරොන්දු ආර්ථික සංවර්ධනය කියන්නේ රටට මුදල් වැඩි. රට මුදල් වැඩි වුණාම රජයේ මුදල් වැඩි වෙයි. රජයේ මුදල් වැඩි වුණාම මේ වැඩ කටයුතු සඳහා අපිට වැඩියෙන් මුදල් වෙන් කරන්නට පුළුවන්. ඒ නිසා මතක තියාගන්න රටේ ආර්ථිකයේ වර්ධන වේගය ඒ වගේම ඔබේ අනාගතයටත් බලපාන කාරණයක් කියලා. වසර නවයක කාලයක් සටන් කර ලබා ගැනීමට නොහැකි වූ විශ්‍රාම වැටුප් විෂමතාව ඉවත් කිරීමට වත්මන් රජයට හැකි වූ බවයි උත්සවයට එක්වෙමින් අමාත්‍ය රංජිත් මද්දුම් බණ්ඩාර මහතා ප්‍රකාශ කළේ. වත්මන් රජයේ බලයට පත්වෙනකොට අවුරුදු ගානක් විශ්‍රාමිකයින්ට තමන්ගේ විශ්‍රාම වැටුප් විෂමතාවේ අයින් කරගන්න අවුරුදු 9ක් සටන් කරන්න සිද්ධ වුණා. අපි 2015 අවුරුද්දේ මේ අවුරුද්දේත් ඒ විශ්‍රාමිකයින්ගේ 2006 ඇති වෙච්ච විශ්‍රාම වැටුප් විෂමතාවයත් 2015 ඇති වෙච්ච විශ්‍රාම වැටුප් විෂමතාවයත් මේ ආණ්ඩු කාලය තුල අපිට තමුන් ආශ්‍රයට ඒක විසඳලා දෙන්න පුළුවන්කම ලැබුණා. 144ක විශ්‍රාම වැටුප් වැඩිවීමක් කරන්න අපේ ආණ්ඩුවට ශක්තිය ලැබුණා. උදාහරණයක් විදිහට කම්කරුවෙක් 16230ක විශ්‍රාම වැටුපක් ලැබුවා නම් 2020 වෙනකොට අපේ ආණ්ඩුව යටතේ 24512ක් වෙනකන් වැඩි වෙලා තියෙනවා. පොලිසිය රාළහාම කෙනෙක් 16897ක විශ්‍රාම වැටුපක් ලැබුවා නම් ඒක 28263ක් වෙලා තියෙනවා. විශේෂඥ වෛද්‍යවරයෙක් 33700ක විශ්‍රාම වැටුපක් ලැබුවා නම් ඒක 74700ක් වෙලා තියෙනවා. මේ වගේ විශ්‍රාමිකයාට දෙපයින් නැකිట్లా වැඩ කරන්න ජීවත් වෙන්න පුළුවන් ශක්තියක් අපේ රජයේ දීලා තියෙනවා.